Hi friends, මෙතෙක් අපිත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම අපි ස්තුති කරනවා මුලින්ම අපේ channel එකේ. අපි අද අලුත් වීඩියෝ එකක් කරන්න ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක බලනවා subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරන්න. හැම සිකුරාදාම අපි වීඩියෝ එක අවුට් කරනවා. මතක ඇතුව bell icon එක click කරන්න. ඒතකොට ඔයාලට notification එකක් එනවා. ඉතින් වීඩියෝ එකකින් අපි ගෙනල්ලා තියෙන්නේ traveling වීඩියෝ එකක් නෙවෙයි. අලුත්ම දෙයක්. අපේ on the way team එකට අලුතෙන් එකතු වුණා gadget එක ගැන කතා කරන්න. ඉස්සරහට මේ gadget එකෙන් අපි අලුත් videos එකක් කරන්න බලමු. බලමු මේ gadget එක මොකක්ද කියලා. DJI Mavic Air 2 එක තමයි අපි unbox කරන්න යන්නේ. අපි ගත්තේ combo box එක. මේකේ තියෙනවා දෙකක් තියෙනවා. solo එකයි combo box එකයි. ඇත්තටම travel කෙනෙක්ට මේක වටිනවා. මේක සාමාන්‍ය ලංකාවේ මුදලින් එනවා ලක්ෂ දෙකක විතර ආසන්න ගානක්. අපි මේ වීඩියෝ unbox කරලා බලමු මොනවද තියෙන්නේ ඇතුලේ කැලේ ටික අපි ඉන්ටරැක්ෂන් එකක් දෙන්න යන්නේ. බලමු. unbox කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කෙලින්ම black bag එක දාලා DJI Mavic කියලා bag එකේම තමයි ඉන්නේ. මුලින්ම අපි open කරද්දී බලමු මුලින්ම අපි ගමු drone එක මුලින්ම ගමු. මේ තියෙන drone එක. ඊට පස්සේ අපි ගමු ඒ box එකක් black box එකේ තියෙන වෙනම cables එකත් එක්ක ඒ ටික තියෙනවා joystick එක තියෙනවා වෙනම charging ports තුනක් තියෙනවා ඊට අමතරව තව තියෙනවා අපිට additional cables තියෙනවා ඊට අමතරව තව තියෙනවා filter එකත් එක්ක cable එක තමයි තිබ්බේ මේ box එක ඇතුලේ තියෙන්නේ වෙනම charging cable එක battery charge කරන මේ තියෙන වල බලපුවා additional battery දෙකක් තියෙනවා charge එක වෙනම දෙනවා बैटरी चार्ज කරන charging points තුනක් තියෙනවා. නමුත් ඒක charge වෙන්නේ එකක් charge වුණාම තමයි ඊටු දෙක charge වෙන්නේ. එහෙම එකක් full charge වුණාට පස්සේ තමයි ඊටු දෙක charge වෙන්නේ. දැන් අපි බලමු step by step drone එක setup කරන්න කොහොමද කියලා. කෙලින්ම ඉස්සරහට ගන්න තියෙන්නේ back levers දෙක කෙලින්ම යටින් ගන්න තියෙන්නේ කොරුල් එක වගේ ගන්නවා වගේ තට දෙයක් ගන්නවා වගේ. මෙතනින් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් බැටරිය පික් කරලා වෙනම තටු හතර සුදු පාට කළු පාට හයි කර ගන්න ඕන හරියට. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි වෙන්නේ. සෙට් කරලා ඉවරයි. දැන් බලමු මේක අපි first time try කරලා බලමු කොහොමද try කරන්නේ කියලා.